හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඩ්‍රෝන් මෑන් YouTube channel එකට. 2022 වසරේ අපේ පළවෙනි ඩ්‍රෝන් ටොක්ස් එපිසෝඩ් එකත් එක්ක තමයි අද එකතු වෙලා ඉන්නේ. අද එපිසෝඩ් එකෙන් අපි කතා කරන්නේ ලංකාවේ පළවෙනි වරට පැවතිච්ච ඩ්‍රෝන් ලයිට් ෂෝ එක ගැන. ලංකාවේ පළවෙනි වතාවට පැවතිච්ච මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක පැවතුනේ මේ පෞගිය ජනවාරි මාසේ 22 23 ගාලු මෝදුර පිටියේදී. මේ ඩ්‍රෝන් සියල්ලම ගුවන්ගත කරේ පෝට් සිටි පරිශ්‍රයේ ඉඳන්. අපේ ඩ්‍රෝන් ටොක් සෙග්මන්ට් එකෙන් අපි ගොඩක් වෙලාවට කතා කරේ මේ අලුතින් රිලීස් වෙන ඩ්‍රෝන්ස්, ඇක්ෂන් කැමරා, ඒ වගේම මේ ඩ්‍රෝන් යොදාගෙන කරන අලුත් තාක්ෂණික දේවල් ගැන. ඉතින් මේ ලංකාවේ පළවෙනි වතාවට පැවතිච්ච මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකත් ලංකාවේ අපිට වගේ මේ ඩ්‍රෝන් මෑන් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ටත් විශේෂයි කියලා හිතුණා. ඒ හින්දා අද අපි කතා කරන්නේ මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක ගැන. මේ වෙනකොට ලෝකෙ පුරා මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ ගැන දේ ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉස්සර අපි විශේෂ උත්සවවල ඒ කියන්නේ අලුත් අවුරුදු සැමරීම, නත්තල් උදාව, ඒ වගේම ඔලිම්පික් වැනි විශේෂ උත්සව අවස්ථාවලදී අපිට බලා ගන්න පුළුවන් වුණේ මේ මල්වෙඩි සංදර්ශන. හැබැයි දැන් මේ මල්වෙඩි සංදර්ශන හා සමගාමීව මේ ඩ්‍රෝන් ලයිට් ෂෝත් අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. මගේ ෂෝට් වීඩියෝ එකේ මම කතා කරා මේ පහුගිය වසරේ පැවතිච්ච ඔලිම්පික් උත්සවයේදීත් මේ වගේම ලස්සන ඩ්‍රෝන් ලයිට් ෂෝ එකක් බලා ගන්න පුළුවන් වුණා. ලෝකේ පුරා ජනප්‍රිය මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ ලංකාවේ පිටත් බලා ගන්න පුළුවන් වුණා පහුගිය ජනවාරි මාසේ 22 23. ඉතින් ලෝකේ ජනප්‍රියම ඩ්‍රෝන් යාන උදාහරණයක් විදිහට DJI ඩ්‍රෝන්ස් එහෙම දැන් ලංකාවේ ගොඩක් හැමෝම අතේ පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේම ඩ්‍රෝන් නීතිත් මේ වෙනකොට වෙනස් වෙලා තියෙනවා. ඒ අනුව තමයි ක්‍රියාත්මක වෙන්න ඕනේ හැමෝම. ඒ වගේම මගේ වීඩියෝ එකෙන් කලින් කතා කරා ශ්‍රී ලංකා ගුවන් හමුදාව සතුව තියෙන මේ ඩ්‍රෝන් යාන පාලනය කිරීමට හැකි අවියක් පිළිබඳව. ඒකේ වීඩියෝ එකත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්, මම මෙතනින් දාන්නම්. ඒ වගේ අලුත් තාක්ෂණ ලංකාවේ වෙන වෙලාවක මේ වගේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකක් ලංකාවේ අපිට බලා ගන්න පුළුවන් වෙච්ච එක ලොකු දෙයක්. මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක සංවිධානය කළ තිබෙන දරස් ආයතනය. ඒගොල්ලන්ගේ මේ බ්‍රෑන්ඩ් එක රීලොන්ච් එකට සමගාමීව තමයි මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක සංවිධානය කරලා තිබ්බේ. දරස් ආයතනයේ මූල්‍ය අනුග්‍රහයෙන් පවත්වපු මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක සම්පූර්ණයෙන් මෙහෙයුම් කටයුතු කරේ ඩුබායි PT SKD ඉන්ටර්නැෂනල් ඩ්‍රෝන් ඉවෙන්ට්ස් කියන ආයතනය. මේ ආයතනය ලෝකේ පුරාණ රටවල් 26ක මේ වගේ ඩ්‍රෝන් ලයිට් ෂෝ කරලා තියෙනවා. ඒ වගේම 2018 2019 වසරේ මේ ආයතනයේ මූලිකත්වයෙන් ගිනස් වාර්තා දෙකක් තබන්නත් හැකි වෙලා තියෙන මේ ආයතනයේ සතු. අද වීඩියෝ එකෙන් මම හිතුවා මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකක් කොහොමද වෙන්නේ කියලා පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕගලන්ට. අපිට මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක ප්‍රධාන වශයෙන් කොටස් තුනක් පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඒකේ පළවෙනි එක තමයි මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකේ ඩිසයිනින් පාර්ට් එක. ඒ වගේම තමයි දෙවෙනියට මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකේ ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක. ඒ වගේම තුන්වෙනි එක තමයි මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකේ ඔපරේෂනල් පාර්ට් එක, කියන්නේ ඩ්‍රෝන් ෆ්ලයි කරන අවසාන අවස්ථාව. ඩිසයිනින් පාර්ට් එකේදී ඇත්තටම වෙන්නේ අපිට මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක දකින්න ලැබෙන රූප රටා නිර්මාණය කර ගැනීම. Adobe Photoshop, Adobe Illustrator වගේ software යොදාගෙන මේ අවශ්‍ය කරන රූප රටා ඇඳ ගැනීම සිදු කරනවා. ඊට පස්සේ 3D Max, Blender වගේ animation software යොදාගෙන මේ අදාළ රූප රටා animate කරගන්නවා. ඊළඟට මේ programming part එකේදී වෙන්නේ කලින් designing part එකේදී නිර්මාණය කරගත්ත මේ animation වලට අදාළව විශේෂයෙන්ම සැකසූ මේ drone software යොදාගෙන මේ එක් drone එකේ හැසිරෙන්න ඕන ආකාරය වගේ දේවල්, හුස් මට්ටම්, අදාළ වර්ණ වගේ දේවල් program කරගන්නවා. ඒ අනුව තමයි අපිට අවසානයේ හොඳ නිර්මාණයක් දකින්න පුළුවන් වෙන්නේ. අවසාන වශයෙන් තියෙන මේ drone operational part එක, ඒ කියන්නේ drone light show එක තියෙන දිනේදී කොහොමද මේ drone fly කිරීම සිදු වෙන ආකාරය පිළිබඳව සඳහන් කිරීම. මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකකදී මේ ඩ්‍රෝන් සියල්ලම ෆ්ලයි කරන්න කලින් මේ ඩ්‍රෝන් වල බැටරි තත්ත්වය, ප්‍රොපලර්ස් වල තත්ත්වය, ඒ වගේ දේවල් මුලින්ම සොයා බැලීමක් සිදු කරනවා. ඒ වගේම අර කලින් මම සඳහන් කරා වගේ මේ එක් ඩ්‍රෝන් යානාවලට අදාළව නියුමරිකල් නම් එකක් ලැබිලා තියෙනවා. ඒ අංකය අනුව තමයි මේ අංක පිළිවෙලට තමයි මේ ඩ්‍රෝන් යාන ගුවන්ගත කිරීමට මේ කලින් ස්ථානගත කිරීම සිදු කරන්නේ මේ අංක පිළිවෙලට. ඒ වගේම මේ ඩ්‍රෝන් ලයිට් ෂෝ එකක් ගොඩක් වෙලාවට විනාඩි 10ක් 15ක් අතර කාලයක් වගේ තමයි සීමා වෙන්නේ. මොකද මේක බැටරි වල ආයු කාලය මත රඳා පවතිනවා. ඒ වගේම මේ ඩ්‍රෝන් යාන අපි දකින සාමාන්‍යයෙන් දකින DJI ඩ්‍රෝන්ස් වලට වඩා ගොඩක් වෙනස්. මේ අර කැමරා අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. තියෙන්නේ මේ ඩ්‍රෝන් යාන වල විශාල බල්බයක් තියෙනවා. ඒකෙන් තමයි මේ ආලෝක රටා මවන්නේ. මේ සම්පූර්ණ ඩ්‍රෝන් ලයිට් ෂෝ එක මෙහිම සිදුවෙන්නේ පරිගණක පද්ධතියක් වැඩසටහනක් කරා. මේ සියලුම ඩ්‍රෝන් යානා එකිනෙක ජාලගතව සම්බන්ධ වෙලා තියෙන්නේ. ගොඩක් වෙලාවට මේ ඩ්‍රෝන් දෙකක් අතර පරතරය සෙන්ටිමීටර් 3ක් වගේ ඉතා අඩු අගයක් වෙනකන් ළඟා වීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් මිනිසුන් යොදා මේ වගේ ඩ්‍රෝන මෙහෙයුම් සිදු කිරීමේදී වැරදීම් වෙන්න සිදුවෙන තියෙන අවස්ථා ගොඩක් වැඩි. හරි. අද වීඩියෝ එකේ මම කතා කරේ ලංකාවේ පළවෙනිම පැවතිච්ච ඩ්‍රෝන් ලයිට් ෂෝ එක ගැන. මේක වීඩියෝ එක බලන්න මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් link එක. ඒ වගේම අවසානයේත් බලා ගන්න පුළුවන් ඒකේ පොඩි විශේෂ අවස්ථා කීපයක්.
ඉතින් මේ වගේ ඩ්‍රෝන් තාක්ෂණය භාවිත කරන අලුත්ම දේවල් වගේම අලුතෙන් රිලීස් වෙන ඩ්‍රෝන්ස් ඇක්ෂන් කැමරා වගේ දේවල් ගැනත් අපේ channel එකෙන් කතා කරනවා මේ drone talks segment එකේ. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.